ආයිබෝවන් අපි අද රස නිවසින් අඹ චට්නිය රට හදන්න යන්නේ. මුලින්ම බලමු මොනවද ඕන කියලා. මේ තියෙන්නේ අඹ රෙදි 2ට ප්‍රමාණය පොඩියට කපාලන වියලි මිදි ග්‍රෑම් 50ක් සීනි මේස හැඳි 4ක් මිරිස් කුඩු තේ හැන්දක් ලුණු පිංචක් චට්නි පැන් රසයි නිසා ලුණු අවශ්‍ය වෙන්නේ නැහැ. ඉඟුරු සුදු ලුණු බිට් 6ක් විතර ඉඟුරු ග්‍රෑම් 25ක්. ඒත් එක්කම විනාඩිරි කෝප්ප බාලයක්. අපි මේ විනාඩිරි කොටසකින් ඉඟුරු සුදු ලුණු අඹර ගන්න ඕනේ. ඉතුරු කොටසෙන් අඹ තඹරන්න ඕනේ.